අයිබෝන් තෙරුවන් සරණයි වේද මහත්මයා. වේද මහත්මයා දැන් පිරිසජ්‍ය වේදකමේදී වේද මහත්තයා දැන් අපි අහලා තියෙනවා ජාතක කතාවක පවා මේ අපි දකින හැම ශාකයක්ම මොකක් හරි බෙහෙතක් කියලා. බෙහෙතක් නොවන ශාකයක් හොයාගන්නේ නැහැ. ඒම ගත්තම වේද මහත්තයා දැන් අපි පරිසරය ගත්ත සමහර ශාක ලොකුයි පොඩි සමහර ඒවා හොඳයි නරකයි කියලා බෙදනවා. එහෙම එක එක වර්ගීකරණය වෙනවා. මිනිස්යාට වඩාත්ම වැදගත් වෙන ශාකය මොකක්ද මහත්තයා? අපි මිනිස්යාට වඩාත්ම වැදගත් වෙන ශාකය කියන එකකින් ගන්න බෑනේ. අපි දැනගන්න ඕන මිනිස්යා කියන සත්වයාගේ ප්‍රඥාව දියුණු වෙන ක්‍රමයක් තියෙනවා නම් ඒක වඩා ගන්න. එතකොට ප්‍රඥාව දියුණු වෙන්න තමයි පරිසරයේ තියෙන මේ ශාක වලින් නිකුත් වෙන ධාතු ප්‍රභවයක් තියෙනවා. ඒ ධාතු ප්‍රභවයේ තුල තමයි සත්වයාගේ ශ්වසන මාර්ගයට ඇතුල් වීමෙන් ජීව වාතය සම්පූර්ණ වෙන්නේ. මේ ජීව වාතය සම්පූර්ණ වෙන එක ගහක් තමයි මී ගහ. මී ගහ. ඔව්. මොකද ඔය මොන විද්‍යාඥයෝ මොන විදියට කිව්වත් රැට ගන්න කාබන් ඩයොක්සයිඩ් කියලා ඒක පිළිගන්නේ නෑ අපේ වෛද්‍ය විද්‍යාවේ. මොකද පරිසරයට අනුව ගහ වෙනස් වෙනවා. ගහේ ශ්වසනය වෙනස් වෙනවා. ඒතකොට ගහේ ශ්වසනය වෙනස් වෙන ගමන් ගහේ ඵලදාව වෙනස් වෙනවා. ගහේ ඵලදාව වෙනස් වෙනකොට ගහේ පැවැත්ම වෙනස් වෙනවා. ගහේ පැවැත්ම වෙනස් වෙනකොට ගහ කල්පයක් අරන් එන ගුණයක් තියාගන්නවද? කල්පිටින් භාගයකින් ගුණේ රසය නැති වෙනවද කියන එක තීරණය වෙනවා. ආන්ගේ තීරණය වෙන්න පළවෙනි සාධකය තමයි මී ගහ කියන එක. ඒ මී ගහේදී සෑම විටම නිකුත් වෙන්නේ ඒක හරි මේක වෙදකමේදී කියනවා ඉහළට පහළට රම්බැන්දේ කියලා. ඉහළට පහළට රම්බැන්දේ. ඔව්. එතකොට අපි දන්නවා ඉහළට පහළට රම්බැන්දේ කියපුවාම දැන් මම මේ වැඩසටහන් වලින් කියපු වලින් තේරුම් ගන්න ඕනේ මේ උඩයි යටයි කියන එක. එහෙම. එහෙනම් මේ රම්බැන්දේ කියලා කියන්නේ මේ රත්තරන් පාට තියෙන යම් ධාතුවක් නහය තුලින් ඇතුළට ගිහිල්ලා ඒක විතරක් තියාගෙන අනිත් සියලුම දේවල් නාසයෙන් පිට කරනකොට ඒක කොහෙද බැඳේ? එතකොට මේ ශරීරයේ උඩයි යටයි තියෙන ව්‍යුහයකට මේක බැඳනනම් ඒකට කියන්නේ එකම ගහ මී ගහ කියලා. ඒ නිසා රාජ්‍ය නීතියක් තිබුණා මී ගස කැපීමම තව සත්‍යයකට කෙලසන කටයුත්තක් කිරීම කියලා. දරුණු අපරාධයක්. දරුණු අපරාධයක්. ඒ නිසා මී ගහ කපන්න හෝ ගස් කපන්න ලංකාවේ මිනිස්සු ඉතා බියයි. ඉතා බියයි. එතකොට මේ ගස්වල තියෙන අරටුව ශක්තිමත් කොටසින් එළය බොඩේ පොත්ත නටුව රිකිල්ල කියන තැන්වල විශේෂ දෙවරුන්ගේ විශේෂ තැන් තියෙනවා තැන්පත් වෙන. එතකොට ඒ දෙවරු ආශ්‍රය කරන යම් ගහක් තියෙනවද ඒ ගහ ප්‍රභාෂර භාවයෙන් සහ ඖෂධාත්මක භාවයෙන් ගුණයි. ඒ ගුණේ අඳුනගෙන තමයි ඒ කාලේ කැසිකිලි ළඟින් මේ ඖෂධ ගැනීමෙන් වැළකී යුතුයි. හුඹහින් ඖෂධ ගැනීමෙන් වැළකී යුතුයි. මේ විදිහට යම් විශේෂ මේ සබහාදහම ගැන යම් විශේෂ කාරණා තමයි ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒවා ලේසි පහසු කාරණා අපි දැන් එදිනෙදා අහන දේවල් තමයි. නමුත් එතන තමයි හේතුව තියෙන්නේ. තව උදාහරණයක් කියන්නෙලා දැන් අපි චාරිත්‍ර සහ වාරිත්‍ර කියලා කොටසක් පෙන්වන්නෝනේ. නීතිය සහ රීතිය කියලා එකක් තියෙනවානේ. ආන් ඒ වගේ චාරිත්‍රයක් පැමිණෙනවා අම්මාට හෝ තාත්තාට පුතා විසින් ඒ මල මොහොතේදී සෑයට ගිනි තියන්න එපා. ඒ චිතකයට ගිනි තියන්න බෑ. ඒ හේතුව අනන්තනීය පාප කර්මයේ වළක්වන්න. ඒක නොදන්නා ඉන්නවනම් ඒක ප්‍රශ්නයක් මේකෙන් අහගනි. අන්න ඒ වගේ අපි ළඟ ගහට කොළට බැඳලා තියෙන වචන තියෙනවා. ඒ වචනය පරිසමාර්ථ අර්ථයේ ඒ කාලේ තියලා තියෙන්නේ. එහි තියෙන ගුණාත්මක භාවය රැක ගන්න. ඒ නිසා මේ සියලුම බීජ සියලුම වීවල බීජ වර්ග සෑම ගහකම බීජ වර්ග රැකෙන්නේ උස්වේදනය හෝ මේ සංවේදන තාක්ෂණයක් තියෙන ගස්වල ඒක පාලනය වෙන්නේ මේ මී ගහ කියන ශාකයෙන්.
මීගහ ප්‍රධානයි. මීගහ ප්‍රධානයි. ඉන්දියාවේ දඹගස් සියල්ල වෙනසුවා වගේ ලංකාවේ මීගස් සියල්ල වනසන්න කටයුතු කරා. ඒකෙදි වෙන්නේ අපි අපේ ඒ ගන්න පළභෝග අපි ගන්න පළභෝග වල නියම පෘථිවි රසය එකතු වෙන්නේ නැහැ. එහෙනම් මේ ඉහළට පහළට රම්බෙන්දේ කියන ඒ ගහ අතිශේෂ්ඨයි. මේක බෝධියක්. මීගහ බෝධියක්. එහෙනම් මේක අපි දැනගන්න ඕනේ මේ බුදුවරු විසින් පරිහරණය කරපු ගස් තියෙනවා මේ ස්වභාව ධර්මය. මේකෙදි උන්වහන්සේලාගේ දිවිපිදීම යම් හේතුවකින් ඒ ප්‍රභවයයි ඒක එකතු වීමෙන් යම් දෙයක් නිර්මාණය වෙනවා නම් ඒ මහා ආලෝකයක් පැතර ගියා කියලා කියනවානේ. ඒ සම්බන්ධයේ මේ ස්වභාව ගුණ අඳුනා ගැනීමේ බුදුරයාගේ පළවෙනි දේ තමන්ට විවරණ ලබන බෝධිය නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිසා මේකේ අද අපි කරුණක් දකිනවා සාමාන්‍යයෙන් බීජයක් ගලකට හෝ හුලං නොවදින තැනකට හෝ වැටීමෙන් අවුරුදු 10යි හඳවන්න පුළුවන් පැලෙන්නේ නැති මේක පැලවෙන්නේ නැති වෙන්න හැදෙන්නේ. අවුරුදු 10න් පස්සේ ඒක පොළොවට දිරාගෙන යනවා. මේක ගුණේ රඳව ගන්න පුළුවන් අවුරුදු 10 නම් දැන් අපි දකිනවා එක එක ව්‍යාප්ති අවුරුදු 10යි තියෙන්නේ. සෝලා කියලා ව්‍යාප්තියක් ගෙන අවුරුදු 10යි තියෙන්නේ. අන්න අර මීගස් නැති තැනට අවශ්‍ය කරන කෘතිම විකීර්ණ සංඥාව ඒකෙන් නිර්මාණය වෙනවා. සෝලා වගේ දේවල්. ඔව්. ඒකෙන් නිර්මාණය වෙලා ඒ පැත්තට මේ ඒකේ ප්‍රභවය නැසෙනවා. ශරීරයේ තියෙන ප්‍රභවය මොකද මේකේ හැම තිස්සෙම තරංගයක් තියෙනවා. මේ මෙහෙම තියෙන හැඩයක් තියෙනවා කියන්නකො. චෛත්‍යයක හැඩයක් තියෙනවා. සෝලා එකේද දුවන්නේ? නෑ අපි ඉන්න පෘථිවිය කියමුකෝ. අපි ඉන්නේ ලංකාවේ. එහෙම. ඒ වායුගෝලයේ මේ මෙහෙම බුබුලක හැඩයක් තියෙනවා. එහෙම. ඒකට කියන්නේ ආවාටය කියලා. එහෙම. ඒතර ඒ සංඥා ආවාටය හරි ඉතාලි බින්දින්න බැරි ස්වභාවයකින් ලංකාවේ හැදිලා තියෙනවා. එහෙම. ඒ වායු ස්තරය හැදිලා තියෙන්නේ මේ ඖෂධයන්ගේ ගුණයන් හා සාර සහ එහි ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ ගහේ ක්‍රියාවලිය හේතු කරගෙන. එහෙම. එතකොට මේක සූර්ය ශක්තියේදී අපි කණ්ණාඩියක් ගහක් ඉදිරියේ තියලා තිබුණොත් ඒ ගහ එන්න වැඩන ස්වභාවය පෙන්වන්නේ නිරූපණය වෙන්නේ නැහැ. අන්න ඒ වගේ එතන කළුගල් ගොඩක් අපි දැම්මොත් ඒ ගහේ වැඩෙන ස්වභාවය ඉක්මනින් පෙන්වනවා. අන්න එහෙම ස්වභාවික දෙයක් මේ ගහකොළ සම්බන්ධතාවය පවත්වනවා. ඒක අර කෘතිම වුණාම මේ පරිසරයට නැවතත් උෂ්ණත්වයක් දරා ගැනීමේ උෂ්ණත්වයක් එකතු වෙන්නේ නැහැ. ඒ නිසා නැවත පරාවර්තන ආලෝක නැවත මේ අපේ ශරීර තුළට කිරණ ආලෝක ඇතුළු නම් පස්සේ මේකේ හැදෙන විභජනය කියන්නේ මේකේ ක්‍රියාවලියෙන් සිද්ධ වෙන අනිසි ක්‍රියාවලිය අවුරුදු 10ක් ඇතුළත මේ සාක වලට බලපහම මේ ලංකාවේ මේ පරිසරයේ දේශගුණ කලාප 12 එක ආකාරයේ දේශගුණ ගන්න නැතුව එක ආකාරයේ දේශගුණයක් ගන්නවා. මෙහෙම වුණොත් මොනව වෙයිද ලංකාවට? ඒක ලොකු ප්‍රශ්නයක්. දැන් අපි දැනගන්න ඕන තව දෙයක් තියෙනවා මේ අපි යමුනා පාර්වතී අචිරවතී මේ ගංගා ටික හිමාලයෙන් ගලනවා. ඒ වගේ ශ්‍රීපාදයෙන් ගලන ගංගා ටික ශ්‍රීපාදයෙන් ගලනවා. ඒක තමයි ප්‍රධාන ගංගා ටික. දැනට තියෙන. එහෙනම් මේ ටිකේ ජල පීඩනය නැති වුණොත් අපි මොකද කරන්නේ? මේ රටේ ඒ ජල පීඩනය නැති කරොත් මොකද කරන්නේ? එහෙනම් දැන් අපි දන්නවා අක්මැල්ල කියන තනකොළ වර්ගයේ ලංකාවේ සුලභ එකක් ඒ කාලේ. දැන් පේන්න දුර්ලභයි. පේන්නවත් නැහැ. වැවෙන්නෙත් නැහැ අඩුම තරමේ. අන්න එහෙම එකක් තියෙනවනේ ඉල්හන් මේ ඒකට කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. තේගා හිටවන්න සුද්ධ හරි රට ආක්‍රමණය කරපු කෙනා
මේ රටේ හිටෙවොත් ඒ ගහට අවශ්‍ය කරන මූල පෝෂණය ලැබෙන අනිත් ශාක. ඊට පස්සේ ඒකෙන් ඇති කරන්නේ වියලීම නම් අපේ අනිත් ශාක වලින් ඇති කරේ තෙතමනේ. ඒ දෙක තුල ක්‍රියාවලිය වෙනස්. ඒ නිසා අර මව් ශාක වෙනස් වුණා. ඊට පස්සේ දැන් තියෙන තත්ත්වය ඊට වඩා බරපතලයි. දැන් අපි කලින් දැකපු පරිසරය නෙවෙයි දැන් ලංකාවේ දකින්න තියෙන්නේ. මෙහෙම. ඒතර මේ විශේෂම තව බරපතල ශාකයක් තමයි මේ ඇරිස්ටෝනියා, ඇට්ටෝනියා ඔය කැලවල වල තියෙන එක විශේෂ එල්බීසියා කියන තව මිනිස්සු කියන මේ ගල් දුඹ ගල් මේ නා ගල් එක පැතිවල එක නම් කියන මේ ආක්‍රමණික ශාකයක් ගියලා මේ හැම සිරිපාදේ හැමතැනම දැන් ඒක ව්‍යාප්ත වෙලා තියෙනවා. මේ එනකොටත් වෙද මහත්තයා මේ පාර දෙපැත්තේ එක්තරා ශාකයක් මුළු කඳු වසාගෙන වැවිලා තියෙනවා. ඔව්. එහෙම. එතකොට ඒවා වැවීමෙන් මේ රටේ තියෙන මේ ශාකවල ගුණේ නැති වෙලා ශාකයක් ඇත්තටම නැති වෙලා යනවා. ඒතර ඒ ශාකය විතරයි තියෙන්නේ. මොකද ඒක ආක්‍රමණික ශාකයක් නේ. ඒතර මේ වගේ රටවල වලට මේවා ගෙනල්ලා වවන සමාගම් වලට අපේ රටේ නීතියක් මොනවද කරලා තියෙන්නේ? අපි මොනවද කතා කරලා තියෙන්නේ? අපි මොනවද කරන්නේ? ඒකින්ද දැන් අපි මේ තැනක වුණත් අපි මී ගහක් හිටියොත් මී ගහ වර්ධනය වෙනව පේන්නේ නැහැ. පරිසරයේ විකෘති වෙලා හින්දා. පරිසරයේ ඇයි මොකද යාට ඒක පවත්වන්න බෑ. එයාගේ ශක්තිය වැඩි වැය වෙනවා. දැන් අපිට අමුතු බරක් අපි උස්සන්න අපි අමුතු ශක්තියක් ගන්න ඕනේ. අන්න ඒ වගේ වෙලා තියෙනවා. ඒ කියන්නේ පෘථිවි රසය නෑ මිනිසුන්ට දෙන්න දැන් ලබන්න. ඒතර මේ මිනිසුන්ගේ තියෙන අසාරකම මිනිසුන්ගේ තියෙන සාරවත් නැති භාවය. සාරය කියලා කියන්නේ ගුණ වලට. නුගුණ වලට නෙමෙයි. මේ ලෝකේ ලෙඩක් හොඳ වෙන්න හොඳ කියන වචනයක් තියෙන්න ඕන. මොකද භාගතුනාසේ සියලු ඖෂධ පනවන්නේ කුසල්වන්තයට. සිල්වන්තයට. එතකොට අකුසලෙට නෙමෙයි පනවලා තියෙන්නේ. අන් ඒක අපි අඳුරගෙන මේ අපි තුල නිර්මාණය වෙන්න ඕන මේ ශ්‍රාවකයෙකුට අයිති භාගතුන් වහන්සේ ඉවසන අපි කෙරේ ඉවසීමක් ඇති කරන ධර්ම අපි පුරුදු වෙන්න ඕන. එතකොට මේ ධර්ම තමයි අපි වතුර ටිකක් බොනවා නම් අපි ළඟ අර පරණ සිංහලයේ තිබුණ කරේ ලේන්සුවක් අපි සාක්කුවේ දාගන්න ලේන්සුවක් වතුර එක පෙරලා බොනවා. එතකොට මේ පෙරාබීම වග්ගඩුවට පහසු කරනවා. මොකද ඒක තමයි මනුස්ස ක්‍රියාවලිය. පෙරාබීම අයින් කරලා වතුර ඔක්කොමඩම දානවා විසක්. බෝරින් කියලා විසක්. එතකොට මේ වතුර වග්ගඩු ලේනහර සම්පූර්ණ වියලා ඒක ඇඟේ විස මරනවා. ඒකට වතුර විස කෙසේද? මේ ඔක්කොම මේ වග්ගඩු දෙකින් මේ මිත්‍රය දෙන්න පෙරන්න බෑ. එහෙම. නැත්නම් කොහොම ජීවත් වෙන්නේ? මේ ලේ ඥාතියගේ මිත්‍රය දෙන්න තමයි අඹ කියලා සමාන කරලා තියෙන්නේ වකුගඩු. එහෙම. අනිත් ඔක්කොම අපද්‍රව්‍ය හදන්නේ. අන් ඒක අපි දැනගෙන ක්‍රියා කරන්න ඕන. අන් ඒ නිසා අපේ සිංහලයාගේ කරේ ලේන්සුව තිබුණ කම්බි ලේන්සුව කියලා. ඒකින් වතුර පෙරලයි බොන්නේ. ඒක ආඥාවක් ලැබුව එක. ඒක මේ පෙරහංකඩේ පනවන විනයකදී නිල්හන් මේ විදියට යම් භික්ෂුවකට පෙරහංකඩයක් නැතුණොත් සිවුරේ කොනක් අදිෂ්ඨාන කරගන්න කියලා. මොකද අපවත් වීමට හේතු වෙනවා කියලා. පෙන් නොපෙරා වෙලඳීමේ. එහෙනම් අපි දැනගන්න මේ සියලුම ස්වභාවික සත්වය හැසිරෙන්නේ මේ ජලයේ. උපන් නූපන් උපදින්න ඉන්න සත්වයන්ට ආරක්ෂාව ජලය. ඒකේ හැසිරෙනවා. එතකොට අපි දැනගන්න ඕනේ ඒක විනය දැකලා ඒකෙන් මේ වෙන්නේ කියලා ස්ථිර කරපු පෙරහංකඩේ අපි පාවිච්චි කරන්නේ. ඉතින් පෙරහංකඩයක් පාවිච්චි කරලා ලඩක් හැදිච්ච කෙනෙක් නිල්හන්න අපිට පේනන්නේ. එඳ ඒක ඒ ශක්තිය දන්න කෙනා දන්නවා මේ පෙරහණින් යට යන්න බෑ. ඒ නිසා දැන් අපේ විනය තියෙනවා විනය පනවන කොටක් තියෙනවා එක තැනකදී නොපෙරා වතුර වෙලඳීමේ යක්ෂ දෝෂයක් හැදිලා යම් ඖෂධ ප්‍රමාණයක් භාගතුන් වහන්සේ වළඳන්න කියනවා. ඉතින් ඒවා මිනිස්සු දැනගන්න ඕන මේ පෙරහංකඩේ කියන එක අමනුෂ්‍ය දෝෂය දුරු කරන්න පුළුවන් නම් කවර කතාවක්ද මේ විස බීජ කියන එක. එන විස බීජ කියන එක අමනුෂ්‍ය ස්වභාවයෙන් දකින්න දන්නේ නැති කොටසක් තමයි මේ ඉන්න පිරිස.
එහෙනම් අමනුෂ්‍යයා කියන කෙනා මේ ශරීරය තුල ක්‍රියා කරන්නේ විස බීජ ආකාරයෙන්. මෙයාලා කියන. එහෙනම් අපිට උගන්වන්නේ වාපණුව, පිප්පණුව, සෙම් කනවා කියලා. ආන් ඒක ඉගෙන ගත්තා. එහෙම. එතකොට එයා දැනගන්න මේ පරිසරයේ සියලුම සාග තියෙන්නේ මේ අයගේ නොගුණ නසන්න කියලා. එතකොට ඒක ඇල්මරා හරි, පිනිමරා හරි, ඒකේ විසමරා හරි, ඒකේ විස තෙක්ක හරි දීම වෛද්‍යවරයාගේ දක්ෂතාවය වෙන්න ඕන ස්වභාවික වෛද්‍යකම ඉගෙන ගන්න. එහෙම. ඒ නිසා එතකොට මහන්තේ දැන් මේ ආක්‍රමණික දැන් මේ තේ සාකච්ඡා සමග වෙනත් සාගෙනලේ පරිසරයේ විකෘති කරේ ආර්ථිකයේ ලාභපතා කරන ක්‍රියාදාමයේ අතුරුඵලයක් විදිහට නැත්නම් ඊටත් වඩා එහා ගිය ණය පත්‍රයක් තියනවාද ඒගොල්ලන්ට මේ පරිසරය විකෘති කරන්න? මෙහෙම එයාලා දැන් අපි කියමුකෝ එයාලා උල්පතක් හැරුවොත් කියන්නේ ආයි උල්පත ළඟ ගහනවා මේක ජල පෝෂකයක් කියලා. නමුත් ජල පෝෂකේ හරනවා. ඒතර මං කියන කාරණේ ඔබතුමා කියන කාරණේ තුල උත්තරේ තියෙනවා. නම් ගහනවා මෙතන බෙහෙත් ගැසීමට අවසර බෙහෙත් කියන්නේ මේ වල්නාශක ගැසීමට අවසර නැහැ. මේක ජල පෝෂක ප්‍රදේශයක්. නමුත් බෝඩ් එක දැකලා නෙවෙයි සාක මැරෙන්නේ එතන. බෙහෙත් ගහලා. එතකොට ඒ බෙහෙත් නේ වස ගහලා. සමහරවිට දැන් අපි මේ පුරුදු වෙලා තියෙන වචනේ ඒකට. වස ගහලා. එතකොට ඒ එතන තියෙන ප්‍රධාන සාක කපලා අයින් කරනවා. මොනවා හරි හේතුවකින් කපලා අයින් කරනවා. එතකොට නැත්තම් එයාලගේම ක්‍රියාවලියකින් ඒක විනාශ වෙලා යනවා. දැන් මහා රබර් මේ දැන් මේ පරිසර පද්ධතිය මේ යටියන්තොට හරි මේ අපි කියමුකෝ මේ සබර්ගම් පළාතේ වැලක් වවනවා කැලේ. ඒ වැල ගියපුවාම වෙන ගස් හරියන්නේ නෑ. ඒක නීති විරෝධී. වේගින් පැතිරෙනවා. ඒතර ඒව ගෙනල්ලා හිටෙවි කවුද? ඇයි මේ පස්සේ තියෙන සාන්ද්‍රණීය ගුණ වෙනස් කරන්නේ? ඇයි මේ සාකවැල් වෙනස් කරන්නේ මෙච්චර? ඒතර එහෙම සමාගම් වලට කරන්න පුළුවන්ද? එහෙම කරලා ඊට පස්සේ කුටීම බෙහෙත් දෙනවා. හරි ආදරයට නොමිලේ දෙනවා. නොමිලේ විදිනවා එක දේවල්. ඔව් ඉතින් ඒක වෙන්නේ මේක එකම අයකින් ක්‍රියාත්මක වෙනවා කියන එක නෙවෙයි මම මේ ඔබතුමා අහපු ප්‍රශ්නේ. මේකට ගොඩාක් අය බලපෑම් කරනවා. කරන්නේ නොඑක් විදිහ. ඒක මිනිසුන්ට පෙන්වන්නේ සුළු විදියට. මිනිස්සු දකින්නේ මුලාවෙන්. ඒක ප්‍රයෝගී කරගෙන යාලේ කටයුතු යාලා කරනවා. ඒකට තමයි යාලගේ පිළිසාදල ගියේ. ඒ හින්දා අද තියෙන තත්ත්වය අපි අඳුනගෙන මේකට පිළියම් හොයලා මේ පිළියම විදියට අපි කරන්න ඕන. රටේ නීතියක් තියෙනවා. ඒ නීතිය ක්‍රියාත්මක කරව ගන්න පුළුවන්. ඒකට පිරිස එකතු වෙලා තමයි මේකට පහර දෙන්න ඕන. මොකද රටක මැද මේ වගේ නිර්මාණයක් කරොත් රටේ අයින දෙන කවර කතාවද? දැන් සාමාන්‍යයෙන් අපි කෘත්‍රිම දෙයක් අපි නිර්මාණය කර ගන්න යනකොට ඒ ජානි මැදට තමයි අපි ඌම නිර්මාණය කරන්න ඕන ටික තියන්නේ. එහෙම. එතකොට නිර්මාණය වෙන එක. ස්වයංම නිර්මාණය වෙනවා. නෑ. ඒක තමයි මේ කරන්න තියෙන්නේ. යම් පරිසර පද්ධතියක තියෙන සත්වය කොටස වෙනස් කරන්න බෑ. වෙනස් කරන්න බැරි නිසා පරිසර වෙනස් කරනවා. ඉගෙනීම වෙනස් කරලා දැන් පරිසර වෙනස් කරනවා. දෙක සම්බන්ධ වුණාපුවම අර මිනිස්සු අති මෝඩ අර zombie කාන්තාරේ තියෙන තනකොළ ගහක් වගේ තමයි කිසිම සාරයක් නෑ වේරෙන්නේ කොයිලාද කියලා බලාගෙන ඉන්නවා වගේ මේ මිනිස්සුන්ගේ ඇති වැඩක් වෙන්නේ නෑ ඉන්ද්‍රනල් මං ඔදුමාට මේ වචන ටික කිව්වේ මේක තේරුම් ගන්න මේක තේරුම් ගත යුතුයි මෙහෙම තේරුම් නොගෙන හිටියොත් අපිට ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා මොකද දැන් අපේ ආහාර රටාව ඉස්සරහදී වෙනස් වුණොත් අපේ ආහාර වලට විශේෂ විස වර්ග එකතු වුණොත් හාල් කියලා හරි වෙන මොනවා හරි කිය තව එකතු වෙනවා නමුත් මේ මම නම් කියන්නේ මේ බෞද්ධයල මේ විස කවන්න බෞද්ධය තිරියන් වෙනවා බෞද්ධය තිරියන් එන එක තමයි මේ වෙන්නේ ඒ හින්දා මොකද බිම්බිසාර රජුව දන්නවනේ බිම්බිසාර රජුගේ මේ තාත්තා පද දෙන්න තව ඉන්නවා ඒ වගේ මේකෙත් එහෙම සිද්ධ වෙයි ඒක සිද්ධ වෙනවා ඒ හින්දා තමයි මෙයාලට දැන් මේ තෙඩි උමනාවක් තියෙනවා මේ බටහිර කියන පිරිසට මේ රටේ ඉන්න මිනිස්සුන්ට ඔක්කොමට එන්නත් කරන්න. ඒ දැඩි උමනාව මොකද්ද කියලා දැනගන්න ඕනේ. ඒකට තමයි කොරෝනා ඉන්න කලින් ඉන්දියාවෙන් ගෙන සෙමල්ට තියෙන බෙහෙත් ටික ඔක්කොම තහනම් කරේ. ඉතින් මේ කරපු දේවල් මොනවද මේ රටේ? දැන් මොනවද මේ කරන්නේ? මිනිසුන්ට කන්න බොන්න නැතුව ඉන්න උනාට ඒ ටික එන්නත් ටික බෙහෙත් ටික නොමිලේ දෙනවා. ඒ වගේ ගෙහුව දෙනවද කියලා හොයලා බලනවා හොඳට. ඔව්. මේ උදේ කෑවද හවස කෑවද කියලා බලන්න ඕනේ. එහෙම දන්නේ නැහැ. අන් ඒ වගේ තත්ත්වයකට අපි මේ රටපත් වෙලා තියෙනකොට මේ රටේ මිනිස්සුන්ට
මේ වැඩක් කරගන්න ඇඟේ පණ නැතිකොට ඒ தത്വයට නිවැරදි පිළියම හොයලා සමාජගත වෙන්නේ නැතිකොට අපි මොකද අපිට වෙන කියන්න දෙයක් නැහැ. මේ පිරිස දිහා බලාගෙන ඔයක දෙය කරන්න එපා කියන එක විතර කියන්නේ. නමුත් නිලන් දැන් මෙච්චර දියුණුව කියපු රටේ දැන් තරුණයෙක් නැහැ හොයාගන්න රෙඩක් නැති. මොන්ටිසෝරියට යන්න ළමයෙක් නැහැ. ඔක සෞඛ්‍ය දියුණුව. ගමක ළමයි 5 දෙනෙක් නැහැ මොන්ටිසෝරියට යන්න. නෑ. ළමයි පුදින්නේ නැහැ දැන්. ඒ කියන්නේ යාලා ඒක කරේ මේ උපත්තික නතර කරන්නම තමයි. නෙවෙයි කියලා ඔප්පු කරන්න පුළුවන් නම්. නෙවෙයි කියලා ඔප්පු කරන්න මේ වචනේ ඔප්පු වෙන්නේ. 2020 ඉඳලා 2016 ඉඳලා 2020 නට උපත් කොච්චර නැතිලා මරණ සංඛ්‍යාව කොච්චර වැඩිලාද කියලා බලන්න කිය. ඒගොල්ලෝම ප්‍රසිද්ධිය මාධ්‍යට ඇවිල්ලා කිව්වනේ නේද මහත්තයා ළමයි හදන්න එපයි කියලා. ඔව් ඒකේ එන්නත මේක නීති අනුකූල වෙන්න එපා. රටකින් එයාපෝට් එකකින් ගෙනාපු ගමන් රට යුවල් හමුදාවෙන් විවිධ හමුදාවෙන් වැඩක් නැහැනේ. පාබල හමුදාවේ මූදේ ඉන්න හමුදාවෙන් හරි කියලා කොහේ කොහරි හමුදාව තියලා තියෙනවා. ඒ වලින් වැඩක් නැහැනේ. රටට එන්නතක් එනවා. ඒක සෞඛ්‍ය සංවිධානයක් කරා කියලා විදිනවා. නෑ. මේ ජනතාවට කොහෙද ආරක්ෂාව? ඔව් ඉතින් ආන් එතෙන්ට කවුරු හරි එන්න ඕන. මොකද මේ සෞඛ්‍ය කියන එක මිනිස්සු හැමදෙනාම යහපතින් කරන්න ඕන. තව දෙයක්. දැන් අපි ඖෂධ කියලා අපි කඩේකට ගිහිල්ලා ගන්නේ ඖෂධ නෙමෙයි. දැන් කලං ගන්නට කිරන්න ඕනේ නිල්හන් අපි හරියටම කලං 12ට කිරන්න ඕන. මේ මැද තියෙනවා මේ ශරීරයේ මේ සියලුම ඖෂධ ගන්න ස්නායුවක්. ආහාරවල ශක්තිය ඖෂධ ගන්න ස්නායුවක්. ඒක තමයි ගුණය ගන්නේ. ඒ ගුණය හරියට ගන්න හරියට කිරපු කලං ගානෙන් දෙන්න ඕන බෙහෙත. ඉතින් අද ආයුර්වේද කඩවල වල කිරන්නේ පලං එකමාරක් විතර දිනන කලං 12ට. නෑ. එතකොට මේ පළමට මේ කලං 12ක් ගන්න ඕනේ නේද පලං තියෙනවා 6ක් 4ක්. නෑ. ඉතින් එහෙම ලොකු මේ වංචාවක් සිද්ධ වෙනවා. ඒක සිද්ධ වෙන්නේ ඕන් නැතිමයි මේ ලාභය හොයලන්න කියලා. මේ ඒ හින්දා සාමාන්‍යයෙන් අපි දැනගන්න ඕන මේක පිළියමක් වශයෙන් මේක ඉදිරියට ගේන්න ඕන කොහොමද ඉදිරියට නොගියන්න ඕන කොහොමද කියන එක දැනගෙන අපි හැසිරලා අපි එකතු වෙලා මේකට පිළියමක් හොයාගෙන මේ බේසජ්‍ය වෙදකම රැකගෙන ඉදිරි අනාගතයට කොහොමද අපි මේක සලස්සලා නියම ප්‍රඥාවෙන් හිතලා කරන්න ඕන කටයුතු කොහොමද කියන එක බලන්න. ඒ නිසා අපිට ඉදිරියට එන්න දෙන්නේ නැති ඉදිරියට වැඩ කරන්න දෙන්නේ නැතුව අපිට මේ නොයිකුත් එක එක ආකාරයේ නඩු ගේන ඒ කටයුතු වල නීතිමය බාධා එල්ල කරන එක දිගට බාධා එල්ල කරන පිරිසක් ඉන්නවා. ඒ පිරිස අතරින් අපි මේ මොන දේ වුණත් අපි මේ කටයුතු වලින් නියල්ලා ඒක අපි ජයග්‍රහණය කරලා තියෙනවා මේ වෙනකම්. ජයග්‍රහණය කරගෙන යනවා. ඒ නිසා ඒ තත්ත්වයේ බිඳුනම රටේ මොන හරි තත්ත්වයක් අපට ගෙනෙවි. ඒ තත්ත්වෙදිත් අපි යම් කටයුත්තක් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කටයුත්තට අපි ඒ කාලෙදි මිනිස්සු දැනුවත් කරන්න හිතාගෙන ඉන්නවා. ඒ දැනුවත් කිරීමේ ක්‍රියාපාරයක් වශයෙන් මේ ශ්වසන ආබාධ නැතුව නාසයෙන් හුස්ම ගැනීම හික්මෙන්ට. ආන්ගේ හික්මීමෙන් ඔය ඉදිරියේදී හැදෙන උෂ්ණාධික රෝගත්, ඉදිරියේ හැදෙන බිබිලි වර්ගත්, ඉදිරියේ හැදෙන මේ නොයෙකුත් හොයාගන්න බැරි රෝග දත්ත සියල්ල දුර වෙනවා. ඒක නේද මහත්තයා හුස්ම ගන්න එක වහන්නේ නේද? ඔව්. ඒක අඳුර ගන්න ඕනේ. දැන් ප්‍රඥාවෙන් උපදුන දෙයක් නම් මේ වෙදකම මෙහෙම සත්‍යයන්ට කරන්නේ නැහැ. මේක ඉපදුනේ විඥානේ. ඉපදෙන ඥානේ. විකෘති ඥානයකි. හින්දා බෙහෙත් වර්ග දෙකක් තියෙන්න බෑනේ නිල්හන්. දැන් අපි ළඟ තියෙනවා සෙම්බ්‍රිසාව කිව්වා. එම්බ්‍රිසාවට බෙහෙත් වර්ග 3000ක් විතර. එයාල ළඟ දෙකක් තියෙනවා නම් ඒකේ ලාභයි මේ හොඳයි කෙනාටයි මේකයි කියලා දෙකක් තියෙන විදියක් නෑ නේද? එහෙනම් මේක දුවන්නේ ලාභය මත. එහෙම එකක් මේ බෞද්ධ අතරවත් මේ ලංකාවේවත් දකින්න තිබුණ එකක් නෙවෙයි. එහෙම මනුස්ස සාර ධර්මයකට එන්න ඕන සියලු මිනිස්සු එකතු වෙලා. ඒකට අපි ආරාධනා කරන්නේ. ඒක තමයි විනය කියලා කියන්නේ. ශ්‍රාවක විනය කියන්නේ ඒකට. අන්න ශ්‍රාවක ආප්පත්ති. මොනවද ශ්‍රාවක ආප්පත්ති මොනවද? සත්‍යයක් නොදැන හෝ දැන ඝාතනය කරන්න උත්සාහ කරන එක ශ්‍රාවක ආප්පත්තියක්. ශ්‍රාවකයේ භාවයට පැමිණෙන්න බැරි ආප්පත්තියක්. එහෙනම් අපි දැනගන්න ඕන මේ කටයුතු අපි පරිහරණය කරන්න බොහොම ප්‍රවේශමෙන්. මොකද සමණේක් වෙන්න මේ ලෝකේ බැරි නම් ශ්‍රාවකෙක් වීම භාගතුන් වහන්සේගේ ආඥාව. අඩුම තරමේ දකුණට පැමිණීම
මේ ලෝක වද්දේ ලෝක ක්‍රියාදාම අතහැරලා දකුණට පැමිණීම. කුසල් සිත අඳුනා ගැනීම මේ නිරේ නොයන්න හේතුවක් වෙනවා. මෙහෙම. අන් ඒකෙන්ටවත් සත්‍ය આવොත් යහපත් කියලා හිතාගෙන තමයි මේ වචන ටික නිල්හන් මම කිව්වේ. එහෙනම් සත්‍යයේ ආරක්ෂාව සත්‍යයම දැනගන්න ඕන. ඒ ඉඳා මම හිතනවා මේ ප්‍රශ්නයට උත්තර ලැබුණා. එහෙමයි දුමහත්තයා එහෙමයි. බොහොම පිං දුමහත්තයා. දරුවන් සරණයි.